මේකේ බලන්න පළවෙනි එකේ තියෙනවා ඉහත රූප කාණ්ඩ කළ හැකි වඩාත් සුදුසු ක්‍රමය තෝරන්න ඕනේ. පළවෙනි එකේ A සහ C ගත්තොත් ඒ දෙන්න සම්බන්ධ කරන්න බෑනේ. පළවෙනි උත්තරේ හරියන්නේ නැහැ. දෙවෙනි එකේ තියෙනවා B සහ F ගත්තම දෙන්නම උභයජීවීන් දෙන්නෙක්. A සහ E ගත්තම දෙන්නම ජලය ආශ්‍රිතව ජීවත් වන පක්ෂී. ඊළඟට C1 G1 ගත්තම ක්ෂීරපායි සත්තු. D1 H1 ගත්තම නිසාචර පක්ෂී. දෙවෙනි උත්තරේ හරි. පිහිනීම, කිමිදීම, පියෑඹීම කියන ක්‍රියාවන් තුනම කරන්න පුළුවන්. A සහ E ගත්තම ජලය ආශ්‍රිතව ඉන්න කුරුල්ලෝ දෙන්නෙක්නේ. පළවෙනි උත්තරේ හරි. ඊළඟ එකේ රූප දෙකක් එක කාණ්ඩයකට දාන්න පුළුවන්. වෙනස් රූපය තමයි අහලා තියෙන්නේ. පළවෙනි එකේ කටු දෙක අතර ඍජු කෝණයක් තියෙනවා. තුන්වෙනි එකෙත් කටු දෙක අතර ඍජු කෝණයක් තියෙනවා. වෙනස් රූපය වෙන්නේ දෙවෙනි එක. ඊළඟ එකේ ත්‍රිකෝණයේ පාදයක් දික් කරලා තියෙන්නේ දක්ෂිනාවර්තව කැරකෙන විදියට. දෙවෙනි රූපෙත් ඒ විදියට. තුන්වෙනි රූපේ තියෙන්නේ වාමාවර්තව කැරකෙන විදියටනේ. වෙනස් රූපයක් තියෙනවා තුන්වෙනි එක. පහයි හයයි කියන්නකො. මලක මලෙකි මහ පුදුමෙකි නැහැ එහි සකි සමනලයෙකි. කවියට අනුව මහ පුදුමයක් කුමක්ද? මලක් උඩ සමනලයෙක් සිටීම. ඒක ඇත්තටම වෙලා තියෙන්නේ මලක් උඩ සමනලයෙක් ඉන්න එක. හැබැයි පුදුමයට හේතුව විදියට ගන්න වෙන්නේ මලක් උඩ මලක් තිබීම. ඒක නිසානේ ළමයා පුදුම වෙන්නේ. යහළුවා යන පදයට සමානාර්ථ පදයක් කවියේ සඳහන් වේ. ඒ කුමක්ද? සකි. ඊළඟ එකේ කොඩි ටික උස වැඩි භවයේ සිට අඩු බව දක්වා වෙනස් කිරීමට වෙනස් කළ යුතු අවම කොඩි ගාන අහලා තියෙනවා. මේක අපිට කොටම කොඩිය කොනට දාන්න පුළුවන්. මෙතන තියෙන කොඩිය මෙතනට ගන්න පුළුවන්. තිබිච්ච තැන් වලටම නම් එන්නේ නැහැ. වෙනස්කම් දෙකක් කරාම පෙළගස්සව ගන්න පුළුවන්. ඊළඟ එකේ විශාල ගණකයක් හදා ගැනීමට අවශ්‍ය අවම කුඩා කැට ගාන අහලා තියෙනවා. මේකේ ගණක දෙකක් තියෙනවනේ උඩ පැත්තට. ඒ නිසා අපිට පළල පැත්තටත් දෙකයි දිග පැත්තටත් දෙකයි තියලා ගණක 8ක් තියාගත්තම ගණකයක් හදා ගන්න පුළුවන්. දැන්ට ගණක දෙකක් තියෙන නිසා තව ගණක 6ක් තිබුණා නම් හරි. වෙලෙන්දෙක් අඹ ගෙඩි 6ක් රුපියල් 100ට අරගන්නවලු. අරගෙන තියෙන්නේ 6ක් 100ට. අඹ ගෙඩි දෙකක් රුපියල් 60ට විකුණනවා. එහෙනම් අඹ ගෙඩි 6ක් විකුණන්න වෙන්නේ දෙවරක් 3 6යිනේ. 60 3ක් බැලුවම 180ක් වෙනවා. අඹ ගෙඩි 6 විකුණන්නේ රුපියල් 180ට. එතකොට එතන වෙලෙන්දට ලාභ තියෙනවා 180න් 100ක් අඩු කරාම රුපියල් 80ක ලාභයක් තියෙනවා. අපෙන් අහලා තියෙන්නේ රුපියල් 400ක ලාභයක් ලබා ගැනීමට විකිණිය යුතු අඹ ගෙඩි ගාන. එහෙනම් රුපියල් 400ක ලාභයක් ගන්න නම් 480න් බෙදුවම 0.0 කැපෙනවා. 40ට 8 ඒවා 5යි. මේ වගේ ගොඩවල් 5ක් විකුණන්න වෙනවා. එතකොට 6 වරක් 5 30යිනේ. අඹ ගෙඩි 30ක් වික්කනම් හරි. ක්‍රීඩාවක් සඳහා ළමයි පිරිසක් AB කියලා කාණ්ඩ දෙකකට වෙන් කරලා තියෙනවා. A කණ්ඩායම වගේ 3 ගුණයක් B කණ්ඩායමීන්ටත් ඕන.
ඒ කණ්ඩායමට තව ක්‍රීඩකයෝ 10 දෙනෙක් පැමිණියහොත් කණ්ඩායම් දෙකේම සිටින ළමයි ගාන අලුතෙන් 10 දෙනෙක් ආපුවම ඔක්කොම ළමයි ගාන 6ක් වෙන්න බෑනේ. අලුතෙන් ළමයි 10ක් ආපුවම ඔක්කොම ළමයි 20ක් වුණොත් එහෙම කලින් හිටපු ළමයි ගානත් එන්නේ 10ක් කියලා. ඒ කණ්ඩායමේ වගේ 3 ගුණයක් B කණ්ඩායමේ ඉන්නත් ඕනේ. එතකොට 3යි 1යි එකතු කරාම 4ක් වෙනවනේ. ඒ කියන්නේ 4ෙන් බෙදෙන ගානක් තමයි කලින් හිටපු ළමයි ගාන. මෙතන අපිට 10 4ෙන් බෙදන්න බෑනේ. ඒ නිසා දෙවෙනි උත්තරෙත් වැරදි. තුන්වෙනි එකේ තියෙනවා උත්තරය 30ක් කියලා. එහෙනම් අලුතෙන් ළමයි 10ක් එන්න කලින් ළමයි 20ක් ඉඳලා තියෙනවා. 20 4ෙන් බෙදන්න පුළුවන්. එතකොට ඒ කණ්ඩායමේ ළමයි 5යි B කණ්ඩායමට 5 වරක් 3 15. දොර 15යි 5යි 20යි අලුතෙන් ආපු ළමයි 10ත් එක්ක 30යි. තුන්වෙනි උත්තරේ වෙන්න පුළුවන්. ඊළඟ එකේ කෙවින් තප්පරයට මීටර 10ක් ඉදිරියට ඇදෙනවා. අයිස්ක්‍රීම් වෙලෙන්දා තප්පරයට මෙතන මීටර කියලා දාමු. තප්පරයට මීටර 5ක් ඉදිරියට ඇදෙනවා. කෙවින්ට වෙලෙන්දා හමු වීමට තප්පර කීයක් ගත වේද? එතකොට එක තප්පරයකදී මේ දෙන්න ලං වෙන ප්‍රමාණය හොයාගන්න පුළුවන්. කෙවින් 10ක් එනකොට වෙලෙන්ද 5ක් යනවා. එතකොට ඒ දෙන්න එක තප්පරයකදී මීටර 5 ගානේ තමයි කිට්ටු වෙන්නේ. මෙතන දුර අපිට දීලා තියෙනවා මීටර 100ක් දෙන්න අතර පරතරය. මෙතන 100 5ෙන් බෙදුවම තමයි 100 20ෙන් බෙදුවම තමයි 5ක් වෙන්නේ. නැත්තම් 5 20ක් තමයි 100ක් වෙන්නේ. එහෙනම් මේ පැත්තත් අපි 20ෙන් ගුණ කරන්න ඕනේ. එහෙනම් මීටර 100ක් ලං වෙන්න තප්පර 20ක් යනවා. ජානුගේ නිවසේ බිත්ති ඔරලෝසුවේ මිනිත්තු 5ක් වැඩියෙන් පෙන්නනවලු. එම ඔරලෝසු වේලාවෙන් පෙරවරු 7ට. එහෙනම් පෙරවරු 7 කියන්නේ මිනිත්තු 5ක් අඩු කරාම ඇත්ත වෙලා වෙනවා 6:55. රැකියාවට යන ජානු රැකියා ස්ථානයෙන් ඔරලෝසුවෙන් වේලාව බලන විට 8:20 පෙන්වයි. නමුත් එම ඔරලෝසුව මිනිත්තු 10ක් අඩුවෙන්ලු පෙන්වනවා. එහෙනම් ඔෆිස් එකට ගියාම ඇත්ත වෙලාව 8:30 වෙන්න ඕන. ඒ අනුව ගමනට ගත වූ කාලය හොයන්න පුළුවන් මේ දෙක අඩු කරගත්තොත්. මේ පැත්තෙන් පැයක් ඉල්ල ගන්න ඕනි. 60යි 30යි 90ක් වෙනවා. 90න් 55ක් අඩු කරන්න වෙනවා. මේ පැත්තේ එතකොට 7යි තියෙන්නේ. ගමනට ගත වූ කාලය එනවා පැය 1 මිනිත්තු 35. ඊළඟ එකේ නිවැරදි ප්‍රකාශය තෝරන්න ඕනි. ත්‍රිකෝණ 10ක් තියෙනවා කියන එක වැරදි. මේවා පල්ලෙහැ රවුම් නිසා ත්‍රිකෝණ විදියට ගන්න බෑනේ. ත්‍රිකෝණ දෙකක් තියෙනවා කියන එක හරි. වෘත දෙකක් කියන එකත් හරි. චතුරස්‍ර එකක් කියන එකත් හරි. දෙවෙනි උත්තරේ හරි. සෑම විටම සත්‍ය වන ප්‍රකාශය අහලා තියෙනවා. ත්‍රිකෝණයේ පාද තුන සෑම විටම සමාන වෙන්නේ නැහැ. හැම ත්‍රිකෝණෙටම සම්මිතික අක්ෂ 3ක් තියෙන්නෙත් නැහැ. ත්‍රිකෝණයක සෑම පාද තුනකම සමාන හෝ දිගම පාදයට වඩා අනික් පාද දෙක දිගින් වැඩි විය යුතුයි. ඒ ප්‍රකාශය හරි.
ඊළඟ එකෙත් නිවැරදි ප්‍රකාශය තියෙනවා සූර්යග්‍රහණයක් සිදුවන්නේ අමාවක දිනයට පමණයි. චන්ද්‍රග්‍රහණයක් නම් 15ක දිනයක වෙන්න ඕනි. සඳ කියන එක රාත්‍රියට විතරක් නෙමෙයිනේ. උදේටත් සමහර වෙලාවට පේනවා. දවල්ටත් පේන්නේ නැති වුණාට හඳ තියෙන. ඊළඟ එකේ සංඛ්‍යා රටාවක් තියෙනවා 8යි 4යි 12යි 12යි 6යි 18යි 18ට 9ක් එකතු කරාම හිස් තැනට එන්න ඕනි 27ක්. ඊළඟ එකේ 8යි 3යි එකතු කරාම 11ක් එනවා. 6යි 1යි එකතු කරාම 7ක් එනවා. එහෙනම් මෙතන 1යි බිංදුවයි එකතු කරාම එකක් එන්න ඕනේ. ආයිත් 1යි බිංදුවයි එකතු කරාම එකක් එන්න ඕනේ. හිස් තැනට ගැලපෙන සංඛ්‍යාව 11. ඊළඟ එකේ තියෙනවා ක්‍රීඩා උත්සවයකට ළමයි 100 දෙනෙක් සහභාගී වුණාලු. ඒකත් අපිට කොටුවකට දාගන්න පුළුවන්. ළමයි ඔක්කොම ඉන්න ඕනි 100. ඉන් ළමුන් 65ක් තොප්පි දාගෙන හිටියලු. තොප්පි දාන් ඉන්න ළමයි ඉන්නවලු 65ක්. 48 දෙනෙක් ඉන්නවලු කුඩ ඉහළගෙන. එහෙනම් මෙතනට දාන්න පුළුවන් 65ක් තොප්පි. තව 48ක් ඉන්නවා කුඩ. 10 දෙනෙක් තොප්පි හෝ කුඩ නොමැතිව සිටියලු. දෙකම නැති කට්ටිය 10ක් ඉන්නේ. අපෙන් අහලා තියෙන්නේ කුඩ හෝ තොප්පි දෙකම ළඟ තියෙන ළමයි ගාන. මෙතන අපිට 65යි 48යි එකතු කරලා බලන්න පුළුවන්. එතකොට එනවා ළමයි 113ක්. හැබැයි ඔක්කොම ළමයි ඉන්නේ 100යි. 100න් එළියෙත් තව 10ක් ඉන්නවා. ඒ 10 අඩු කරාම රවුන්ඩ් එක ඇතුලේ ඉන්න පුළුවන් ළමයි 90යි. හැබැයි අපිට 113ක් එකතු වෙනවා. 113න් 90ක් අඩු කරාම 23ක් ළමයි වැඩිපුර ඉන්නවා. අන්න ඒ වැඩිපුර ඉන්න ළමයි 23 තමයි මැදට දාන්න වෙන්නේ. එතකොට දෙකම තියෙන කට්ටිය 23යි. තොප්පි විතරක් තියෙන කට්ටිය හොයන්න පුළුවන් 65න් 23ක් අඩු කරාම 42යි. කුඩ විතරක් කියරන කට්ටිය හොයන්න පුළුවන් 48න් 23ක් අඩු කරාම 25යි. අපෙන් අහලා තියෙන්නේ කුඩ හෝ තොප්පි දෙකම ළඟ තියෙන ළමයි ගාන. දෙකම තියෙන කට්ටිය ඉන්නවා 23 දෙනෙක්. ඊළඟ එකේ සමචතුරස්‍රාකාර කඩදාසියක් තියෙනවා. මේ රූපය ලබා ගන්නවලු එක කතුරු පාරකින් විතරක් කපලා. අපෙන් අහලා තියෙන්නේ ඒ සඳහා කඩදාසිය නැමිය යුතු වාර ගාන. මේක වටේට සමචතුරස්‍ර කඩදාසියක් කලින් තිබිලා තියෙන්නේ. ඒකෙන් අපි කඩදාසි ඉස්සෙල්ලම දෙකට මැදින් නමා ගන්න පුළුවන්. එතකොට මේ පල්ලෙහැ භාගේ නැති වෙනවා. ඊට පස්සේ අපිට ආයිත් සැරයක් දෙකට නමා ගන්න පුළුවන්. එතකොට මේ උඩ තියෙන එක පැත්තකුත් නැති වෙනවා. ඊළඟට අපිට ආයිත් දෙකට නමා ගන්න පුළුවන්. එතකොට මේ පැත්තත් නැති වෙනවා. දැන් අපිට මේක කපන්න කතුරු පාරවල් දෙකක් ඕනි වෙනවනේ. ඒ නිසා තව වතාවක් නමන්න වෙනවා. මෙතනනුත් නවා ගත්තම මේ ටිකත් නැති වෙනවා.
එතකොට අපිට එක වතුරු පාරකින් කපා ගන්න පුළුවන්. මෙතනින් විතරක් කැපුවම ඇති. එහෙනම් අපිට මේක නවා ගන්න වෙනවා 1යි 2යි 3යි 4යි. 4 වතාවක් කඩදාසිය නවන්න ඕනේ. එතකොට කඩදාසිය තියෙන්නේ මේ විදිහට. රතු පාට ඉර දෙකේ එකපාරක් කැපුවම ඇති. ප්‍රශ්න 20කින් යුත් ප්‍රශ්න පත්‍රයක සෑම ප්‍රශ්නයකටම ලකුණු 5ක් ලැබෙනවලු. වැරදි පිළිතුරක් සඳහා ලකුණු 3ක් අඩු කරනවා. ලකුණු 60ක් ලබා ගැනීමට නිවැරදි විය යුතු ප්‍රශ්න ගාන අහලා තියෙනවා. පළවෙනි එකේ තියෙනවා ප්‍රශ්න 10ක් හරි ගියොත් ලකුණු හම්බ වෙනවා 10 වරක් 5 50යි. එතකොට වැරදි ප්‍රශ්නත් 10ක් තියෙනවා. ඒ 10ට ලකුණු 3 ගානේ අඩු වෙනවා. එතකොට ලකුණු 30ක් අඩු වුණාම ලකුණු 20යි හම්බ වෙන්නේ. ඒ උත්තරේ හරියන්නේ. දෙවෙනි එකේ ප්‍රශ්න 15ක් හරි ගියාම ලකුණු 5 ගානේ ලකුණු 75ක් හම්බ වෙනවා. වැරදි ප්‍රශ්න 5ට ලකුණු 3 ගානේ අඩු වෙනවා. 75න් 15ක් අඩු කරාම ලකුණු 60ක් හම්බ වෙනවා. දෙවෙනි උත්තරේ හරි. ඊළඟ එකේ B අක්ෂරයට ගැලපෙන පිළිතුරක් අහනවා. B කියන්නේ 5 ගුණාකාරයක් වෙන්න ඕනි. 12 5න් බෙදන්න බෑනේ. 15 නම් 5න් බෙදන්න පුළුවන්. ඒ වුණාට 3 ගුණාකාරයකුත් වෙනවනේ. ඒ නිසා 15 වැරදි. 5 ගුණාකාරයක් විතරක් වෙන සංඛ්‍යාවක් තියෙනවා 20. ඊළඟ එකේ 45 කියන්නේ 3 ගුණාකාරයකුත් වෙන්න ඕනි 5 ගුණාකාරයකුත් වෙන්න ඕනි. එහෙනම් මැදට තමයි දාන්න වෙන්නේ. C හෝ M තියෙන උත්තරයකට ගන්න වෙන්නේ M අකුර. ඊළඟ එකේ ගහක් නම් නිතරම තියෙන්න පුළුවන් මුල්. යනුල පොතක පිටු අංක 153 සිට 196 තෙක් කියවන ලදී. ඔහු කියවූ පිටු ගාන හොයන්න පුළුවන්. 196න් 153ක් අඩු කරාම 43ක් එනවා. මෙතන තෙක් කියලා තියෙන නිසා එකක් එකතු කරන්න ඕන. එතකොට පිටු ඔක්කොම කියවලා තියෙනවා 44. ඊළඟ එකේ කඩ ඉරිදිගේ කපලා වෙන් කරාම කුඩා ගණකාභ කීයක් හදන්න පුළුවන්ද අහනවා. මේ පැත්තට ගණක 3ක් තියෙනවා. මේ පැත්තටත් 3යි මේ පැත්තට 5ක් තියෙනවා. එතකොට 3 වරක් 3 9යි 9 වරක් 5 45යි. ඒකෙම ඊළඟ ප්‍රශ්නෙන් අහලා තියෙන්නේ වටේටම තීන්ත ගෑවම එක පැත්තකවත් තීන්ත නොගෑවෙන පැති කීයක් තියෙනවද කියලා. මේක එතකොට උඩම තට්ටුවේ ඔක්කොම තින්ත ගෑවෙනවනේ. යටම තට්ටුවෙත් ඔක්කොම තින්ත ගෑවෙනවා. ඊළඟට මෙන්න මේ මැද තියෙන ගණකවල විතරයි තින්ත ගෑවෙන්නේ නැත්තේ. එතකොට මේ තින්ත ගෑවෙන්නේ නැති මැද තියෙන ගණක තියෙනවා එකක්. ඒ වගේ තට්ටු 3ක් තියෙනවා තින්ත ගෑවෙන්නේ නැති තට්ටු. උඩ තට්ටුව යට තට්ටුවයි තින්ත කලින්ම ගෑවෙන නිසා අයින් කරන්න ඕනේ. අර මැද තියෙන එක ගානේ තට්ටු 3ක විතරක් තින්ත ගෑවෙන්නේ නැති ගණක 3ක් තියෙනවා. ඒකේ උත්තරේ දාගන්න ඕනේ 3යි කියලා. ඊළඟ එකේ නිවැරදිව ලියලා තියෙන වාක්‍ය තෝරන්න ඕනේ. සමග එකට කලින් තියෙන පදය අනුක්ත වෙන්න ඕනේ.
මා සමග අම්මා ගමට ගියාය. තුන්වෙනි එකේ හරියට තියෙනවා. ඊළඟ එකේ රටාවක් තියෙනවා. ජ කියන්නේ ශබ්දේ. ජා කියන්නේ ආ ශබ්දේ. ජැ කියන්නේ ඈ ශබ්දේ. ජෑ කියන්නේ ඈ ශබ්දේ. එහෙනම් ඊළඟට එන්න ඕනි ඊ ශබ්දේ. ඊ ශබ්දේ තියෙනවා ජී අකුරට. ජිමි කියන උත්තරේ තමයි එන්න ඕනේ. මේ ටික හදාගන්න මේ අංක දාලා තියෙන්නේ. රෝමි ලක්කම් 1, රෝමි ලක්කම් 2, රෝමි ලක්කම් 3. ඊළඟ එකෙත් රටාවක් තියෙනවා. 3 වරක් 4 12ක් එනවා. 4 වරක් 5 20ක් එනවා. මෙතන එනම් 5 වරක් 6 හිස් තැනට එන්න ඕනි 30ක්. ඊළඟ එකේ සමාන ටැංකි 5ක් තියෙනවා. එක ටැංකියක් පිරීමට මිනිත්තු 10ක් ගත වේ. ඒතර පළවෙනි ටැංකිය පිරෙන්න මිනිත්තු 10ක් යනවා. නමුත් පළමු ටැංකිය පිරීම ආරම්භ කර එහි හරි අඩක් පිරෙන විට දෙවන ටැංකියත්, දෙවන ටැංකියෙන් හරි අඩක් පිරෙන විට තුන්වන ටැංකියත් පිරීම ආරම්භ වෙනවා. ඒ ලෙස ටැංකි 5 පිරීමට ගතවන කාලය අහලා තියෙන්නේ. එහෙනම් දෙවන ටැංකිය මිනිත්තු 5ක් ගන්න පුළුවන් පළවෙනි ටැංකියේ. අලුතෙන් යන්නේ තව මිනිත්තු 5යි. තුන්වෙනි ටැංකියත් මිනිත්තු 5ක් ගන්නවා දෙවන ටැංකියේ. අලුතෙන් ගත වෙන කාලය තව මිනිත්තු 5යි. හතරවෙනි ටැංකියත් තුන්වෙනි ටැංකියේ මිනිත්තු 5ක් ඉල්ල ගන්නවා. අලුතෙන් ගත වෙන්නේ තව මිනිත්තු 5යි. පස්වන ටැංකියත් ඒ විදිහටම හතරවෙනි ටැංකියේ මිනිත්තු 5ක් ඉල්ල ගත්තම අලුතෙන් යන්නේ මිනිත්තු 5යි. එහෙනම් ටැංකි 5ම පිරෙන්න යනවා මිනිත්තු 10යි 15යි 20යි 25යි 30යි. මිනිත්තු 30ක් යනකොට ටැංකි 5ම පිරෙනවා. ඊළඟ එකේ සිදුවීම් ටික අනුපිළිවෙලට පෙළගස්වන්න ඕනේ. ඉස්සෙල්ලාම සරුංගලය හදන්න ඕනේ. ඊළඟට ඒකට නූල් ගැට ගහලා සරසලා තියෙනවා C වල. ඊළඟ එකේ සරුංගලයේ උඩ යවනවා B වල. සරුංගලයේ අනිත් පැත්ත ඇරිලා කූරිය ගහන එකක් තියෙනවා D වල. තුන්වෙනි උත්තරේ පිළිවෙලට තියෙනවා. මින්තුල උදෑසන පාසල් යන විට ඔහුගේ වම් අත පැත්තට, මෙතන පහතට කියන එක පැත්තට කියලා හදාගන්න. සෙවණැල්ල වැටී තිබුණි. එහෙනම් මේ ඉන්නේ මින්තුල. එයා පාසල් යනකොට හේවණැල්ල වැටලා තිබලලු වම් අත පැත්තට. උදෑසන යන නිසා උදේ කාලේ නම් ඉර තියෙන්න ඕනේ නැගෙනහිර පැත්තෙන්. එතකොට හේවණැල්ල වැටිලා තියෙන්නේ බස්නාහිර පැත්තට. එහෙනම් මෙයා ගමන් කරන්න ඕනි උතුරු දිශාවට. නැත්තම් කවියෙන් හදන්නත් පුළුවන් උතුරු වඳුරා කියලානි පටන් ගන්න. හේවණැල්ල වම් අත පැත්තට වැටෙනවා නම් ගමන් කරන්නේ උතුරු දිශාවට. අපෙන් අහලා තියෙන්නේ පාසල පිහිටියේ ඔහු හැරී සිටින දිශාවත් ඔහුගේ සෙවණැල්ල වැටී තිබෙන දිශාවත් අතරමැදලු. එහෙනම් පාසල තියෙන්න ඕනේ මෙන්න මේ පැත්තේ. අපෙන් අහලා තියෙන්නේ පාසල තියෙන දිශාව. නම් පාසල තියෙන්න ඕනි වයඹ දිශාවෙන්. ඊළඟ එකේ ප්‍රකාශන වලට ගැලපෙන රූපේ තෝරන්න ඕනි. කොණ්ඩේ මැදින් බෙදලා තියෙනවා. ඒ වලත් එකෙත් තියෙනවා තුනෙත් තියෙනවා.
මුහුණ දිගටි නොවේ කියන නිසා දෙවැනි එක කොහොමත් වැරදි. ඇයගේ දකුණු අත පැත්තේ මුහුණේ ලපයකි. එයාගේ දකුණු අත කියන්නේ අපේ වම් අතනේ. එහෙනම් පළවෙනි රූපය ගැන තමයි කියන්නේ. ඊළඟ එකේ තියෙනවා සමාන බර ඇති දොඩම් ගෙඩි 7ක් හා තරමක් බරින් වැඩි දොඩම් ගෙඩියක් තියෙනවා. තැටි තරාදියක් භාවිතයෙන් බර වැඩිම දොඩම් ගෙඩිය සොයා ගැනීමට කීවරක් තරාදිය භාවිතා කළ යුතුද? අපිට මේකේ ගොඩවල් තුන දාලා තරාදියෙන් කිරා ගන්න පුළුවන්. එතකොට තරාදිය සමාන වුණොත් එහෙම ඉතුරු ගෙඩි දෙක තරාදියේ කිරලා බර වැඩි එක හොයාගන්න පුළුවන්. එතකොට මේ දෙක කිරන එක අවස්ථාවයි ඉතුරු ගෙඩි දෙක කිරන්න තව අවස්ථාවක් යනවා. අවස්ථා දෙකකින් පුළුවන්. එහෙම නැත්නම් මේ කිරාගත්ත ගොඩෙන් එක ගොඩක් හරි බර වැඩි නම් අපි උදාහරණයක් විදිහට මේ ගොඩ බර වැඩි වුණොත් එහෙම මේකෙන් දෙකක් ආයි කිරා ගන්න පුළුවන් දෙපැත්තට දාලා. එතකොට මේ දෙකෙන් බර එක හොයා ගන්න පුළුවන්. ඒ දෙකත් සමාන වුණොත් අනිත් ගෙඩිය තමයි බර වැඩි කියලා හොයා ගන්න පුළුවන්. එහෙම ගියත් යන්නේ අවස්ථා දෙකයි. එහා පැත්තේ ගොඩ වුණත් එහෙමයි. මේ ගොඩ බර වැඩි කියලාවත් ඒකෙන් ගෙඩි දෙකක් දෙපැත්තට දාපුවම දෙපැත්ත සමාන නම් අනිත් ගෙඩිය බර වැඩි. නැත්තම් මේ දෙකෙන් බර වැඩි ගොඩ හොයාගත්ත එක. ඒත් යන්නේ අවස්ථා දෙකයි. මොන ගෙඩිය බර වැඩි වුණත් අවස්ථා දෙකකින් හොයාගන්න පුළුවන්. ඊළඟ එකේ සමචතුරස්‍ර කඩදාසියක් දෙවරක් නමලා කොටසක් ඉවත් කරලා තියෙනවා. මෙතනින් තමයි කොටසක් ඉවත් කරලා තියෙන්නේ. එතකොට මේකේ මෙතනින් ඉවත් වෙන්න ඕනේ. ඒක එතන ඉවත් වුණාම එහා පැත්තත් කැපෙනවා. පල්ලෙහත් කැපෙනවා. එතකොට මෙන්න මේ පැත්තත් කැපෙනවා. මෙන්න මේ වගේ උත්තරයක් තමයි එන්න ඕනේ. උඩයි යටයි විතරක් රවුම් භාග දෙකක් තියෙන උත්තරයක් මේකේ දීලා නැහැ. ඒ නිසා ඒකේ ලකුණු දාගන්න. කඩදාසිය අනිත් පැත්තට කැපුවොත් එහෙම අපිට මේ පැත්ත කැපුණා කියලා ගත්තොත් නම් මෙන්න මෙහෙම කොන් හතරෙන්ම කැපෙනවා. එතකොට මේ පළවෙනි එකේ වගේ හදෙන්න පුළුවන්. එහෙම නැත්නම් කඩදාසිය අනිත් පැත්ත අරවල මැදින් කැපුණොත් එහෙම මෙන්න මේ මැදින් රවුමක් වගේ කැපෙන්නත් පුළුවන්. දෙවෙනි එකත් එහෙම වුණොත් වෙන්න පුළුවන්. එක හරි දෙක හරි තියෙනවා නම් හරිද? හැබැයි මේ තියෙන විදිහටම කැපෙන උත්තරයක් මේකේ නැහැ. ඊළඟ එකේ රම්දම් මැලක් තියෙනවා. එහි ඕනෑම එක් පුරුකක් ගලවන්න රුපියල් 500ක් අය කරනවා. මෙහි ඇති සියලු පුරුක් ගැලවීමට අවශ්‍ය අවම මුදල තමයි අහලා තියෙන්නේ. අපිට මේ පුරුකයි ගලව ගත්තා නම් පුරුක් ටික ඔක්කොම වෙන් වෙනවානේ. පුරුකකට රුපියල් 500 ගාණ යනවා. එතකොට 500යි 1000යි 1500. රුපියල් 1500කින් පුරුක් ටික ඔක්කොම වෙන් කරගන්න පුළුවන්. ඊළඟ එකේ කොකිස් එකක මිල අහලා තියෙන්නේ. මෙතන කොකිස් එකයි කැවුන් එකයි, මෙතනත් කොකිස් එකයි කැවුන් එකයි, මෙතනත් කොකිස් එකයි කැවුන් එකයි. මෙතනත් එතකොට ඉතුරු වෙන්නේ කොකිස් එකයි කැවුම් එකයි. එතකොට කොකිසුයි කැවුමුයි දෙන්න වෙන් කරාම ගොඩවල් තියෙනවා 1යි 2යි 3යි 4යි 5ක්. 70යි 80යි එකතු කරාම 150ක් වෙනවා. 150 පහෙන් බෙදලා අපිට කැවුම් ගෙඩි එකයි කොකිස් ගෙඩි එකයි මිල හොයාගන්න පුළුවන් රුපියල් 30යි.
එහෙනම් මෙතන මෙන්න මේ කැවුම් ගෙඩියයි කොකිස් ගෙඩියයි 30ක් වෙනවා. මේ කැවුම් ගෙඩියයි කොකිස් ගෙඩියයි 30ක් වෙනවා. 30යි 30යි එකතු කරාම 60යිනේ. 70න් 60ක් අඩු කරාම මෙන්න මේ ඉතුරු කොකිස් එකේ මිල අපිට හොයාගන්න පුළුවන්. කොකිස් එකේ මිල එනවා රුපියල් 10ක් කියලා. ඊළඟ එකේ කොකිස් 5යි කැවුම් 5යි නම් රූප දෙක එකතු කරන්න පුළුවන්. එතකොට එනවා රුපියල් 150. එකේ සිට 9 තෙක් ඉලක්කම් යෙදූ කාඩ්පත් 15ක් තියෙනවලු. එක තියෙන්න ඕනි 2 3 4 5 6 7 8 9. එතකොට මෙතන තියෙනවා කාඩ්පත් 9ක්. හැබැයි ඔක්කොම කාඩ්පත් 15ක් තියෙන්නත් ඕන. ඒ නිසා ඇතැම් ඉලක්කම් එක් වතාවකට වඩා යොදා තිබෙනවා. එහි පළමු කාඩ්පත් 5 අගය 15යිලු. ඉතුරු කාඩ්පත් 10 තිබිය හැකි උපරිම අගය තමයි අහලා තියෙන්නේ. ඒතර මෙතන කාඩ් 9ක් තියෙනවා. ඉතුරු කාඩ් 6මත් 9 දැම්මොත් තමයි උපරිම අගයක් හම්බ වෙන්නේ. ඒ නිසා ඉතුරු කාඩ් 6ටත් 9වම දාන්න. එතකොට කාඩ් 15ක් හරිනේ. මෙතන පළවෙනි කාඩ්පත් 5 අගය 15ක් කියලා දීලා තියෙනවා. මෙන්න මේ 5 දෙනා එකතු කරාම 15ක් වෙනවා. එහෙනම් ඉතුරු කාඩ්පත් වලට තියෙන්න පුළුවන් උපරිම අගයනේ හොයන්න තියෙන්නේ. මෙතන 6යි 7යි 8යි කාඩ් 3ක් තියෙන්න ඕනි. ඒ ටික එකතුව හම්බ වෙනවා 21ක්. ඉතුරු කාඩ් ටික ඔක්කොම 9ම කියලානේ ගත්තේ උපරිම අගය නිසා. 9 කාඩ් තියෙනවා 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි. එතකොට එතනට එනවා 9 කාඩ්පත් 7ක්. 9 වරක් 7 63යි. අතන 21ත් එක්ක එකතු කරාම තියෙන්න පුළුවන් උපරිම අගය එනවා 84ක්. ශ්‍රම දානයකට මිනිස්සු 91ක් සහභාගී වුණාලු. තේපානයේදී එක් අයෙකුට බනිස් ගෙඩිය බැගින් දීමට තීරණය කරන ලදී. එක උරයක බනිස් දෙකක් තිබේ නම් සියලු දෙනාට දීමට අවශ්‍ය බනිස් උරගා 91 බෙදන්න වෙනවා දෙකෙන්. එතකොට 45යි ඉතුරු එකක් කියලා හම්බ වෙයි. ඒ කියන්නේ 45කුයි ඉතුරු එක්කෙනාට දෙන්න තව බනිස් පැකට් එකක්ම ගන්න වෙනවා. එහෙනම් 45යි එකයි ඔක්කොම බනිස් පැකට් 46ක් ගේන්න ඕන. ලකුණු දාන්න බලන්න. ලකුණු 90යි. සර් ඔව්. මේක ඉඳන් අතහම් මාට කරන්න බැයිද? අටාමන්ට. ඔව්. අයියේ. තා පේපර්ස් දෙකන්නේ මන් දාපුවද? ඔව් සර්. ඔයාලට කරන්න ඕනේ පේපර්ස් තියෙනවා නම් ගෲප් එකට හරි මැසේජ් එකක් හරි දාන්න. ඒකට ඒව කරන්න පුළුවන්. ඔය ටික දවසක්. හා සර්. සර් ලකුණු 70යි.